ආයිබෝන් කලින් අපි කතා කළා අනුකලන ගැටලුවක ලවය නියතයක්ව තිබියදී හරය x වර්ගයේ වර්ගද සමීකරණයක් නම් අනුකලන ගැටලුවේ විවේචකය ධනවන අවස්ථාවේ පිළිතුරු සොයා ගන්න ආකාරය. දැන් අද අපි කතා කරන්න යනවා කලින් වගේම අනුකලනය ගණනක ලවය නියතයක්ව තිබියදී හරයේ වර්ගද සමීකරණයක් ඇත්නම් නමුත් විවේචකය ඍණ වන අවස්ථාවේ අනුකලන ගැටලුව විසඳන ආකාරය. අපිට මේක විසඳන්න අපිට දීලා තියෙන ගාන හදා ගන්න වෙනවා යම්කිසි ෆෝමැට් එකකට. මේ ෆෝමැට් එක තමයි අපිට හදා ගන්න වෙනවා දීලා තියෙන ගාන x වර්ගය ධන a වර්ගය විදිහට. එහෙම වුණොත් අපිට කෙලින්ම ලියන්න පුළුවන් පිළිතුර එක බෙදීම a tan inverse x බෙදීම a කියලා. හරි. අපි යමු උදාහරණයකට. අපිට දීලා තියෙන ගාන තමයි d අනුකලනය dx බෙදීම x වර්ගය ඍණ 6x ධන 12. මෙතනදී දෙවන පදය නැත්තම් x පදය වෙන්නේ ඍණ 6. ඒක දෙකෙන් බෙදුනොත් ඍණ 3 x ඍණ 3 වර්ගයේ විදියට අපිට හදා ගන්න පුළුවන්. එතකොට නියතය x ඍණ 3 වර්ගයෙන් අපිට එනවා ධන 9ක්. මෙතන ධන 12ක් තියෙන ඉඳ ධන 3ක් ඉතුරු වෙනවා. එතකොට අපිට මේ ධන 3 ලියන්න පුළුවන් මූල 3 වර්ගය කියලා. ඒ ආකාරයට අපිට ලැබෙනවා කලින් කිව්වා විදිහට අනුකලනය එක බෙදීම x වර්ගය ධන a වර්ගයේ dx විදිහේ සමීකරණය. අපිට විභාගෙදී අපිට දෙන ගාන එතනට ගෙනාවට පස්සේ අපිට පුළුවන් කෙලින්ම උත්තරයට යන්න. උත්තරේ වෙනවා එතකොට එක බෙදීම a. ඒ කියන්නේ එක බෙදීම මූල 3 tan inverse. අපි මේ ක්‍රමයට කියන්නේ ඇත්තටම tan inverse ක්‍රමය කියලා. tan inverse x බෙදීම a. x කියන්නේ x ඍණ 3යි. බෙදීම a කියන්නේ මූල 3යි. ඕනම අනුකලනයේ ගානක් ඇද්දි අපි ඒක සීමාව දන්නේ නැත්නම් දාන්න වෙනවා නියතයක්. ඒක ධන c. ආයෙත් හමු වෙමු මේ වගේ සරල ගණනය කිරීමකින්. එතකම් ඔබට ජයග්‍රාහී සතියක්.